චොංචින් පළාතේ තවත් සුවිශේෂී ස්ථානයක් ලෙස වර්ල්ඩ් ෆයිනෑන්ස් සෙන්ටර් හෙවත් චොංචින් ලෝක මූල්‍ය මධ්‍යස්ථානයේ පිහිටි හුයිෂියන්ලෝ නැරඹුම් වේදිකාව හඳුන්වා දීමට පුළුවන්. බිම් මට්ටමේ සිට මීටර 320ක ද මුහුදු මට්ටමේ සිට මීටර 590ක ද උසකින් මෙය පිහිටා තිබෙනවා. මෙහි නැරඹුම් වේදිකාව 73 වන මහලේ සිට 75 වන මහල දක්වා විහිදී ඇති අතරම නරඹන්නන් හට අංශක 360ක දර්ශන පථයක් මෙහිදී දැක බලා ගැනීමට හැකියාව උදා වනවා. හුයිෂියන්ලෝ නැරඹුම් වේදිකාවේ සිට අවට දර්ශන පථය විඳින්නෙකුට යැන්සි ගංගාව මෙන්ම ජියාලින් ගංගාවත් චොංචින්හි ග්‍රෑන්ඩ් රඟහලත් නන්බින් මාවතත් සේම ජියන්සුමන් පාලමත් ඉතා පැහැදිලිවම දැක බලා ගැනීමට අවස්ථාව උදා වනවා. දිවා කාලයේදී රාත්‍රී කාලයේදී මෙහි සිට විඳිය හැකි අපූර්ව සුන්දරත්වය නිසා විශාල වශයෙන් දෙස් විදෙස් සංචාරකයන් පිරිසක් මෙම නැරඹුම් වේදිකාව වෙත දෛනිකවම පැමිණෙනු ලබනවා. හුයිෂියන්ලෝ නැරඹුම් වේදිකාව මුල් වරට 1980 වර්ෂයේදී පමණ මහජනතාවට විවෘත කළ නමුත් පසු කාලීනව නවීකරණය කිරීමෙන් අනතුරුව 2017 වසරේ ජූනි මාසයේදී මහජනතාව වෙත නැවත වරක් විවෘත කරන ලද බවට තොරතුරු සඳහන් වනවා..